මම ජීවන්ත පීරිස් පියතුමා අපි දකිනවා මේ වෙනකොට ලංකාව පුරාම දිවුරුම් ප්‍රකාශ 4500කට අධික සංඛ්‍යාවක් උතුරු දකුණු නැගෙනහිර බටහිර ભેදයක් නොමැතිව වසන්ත මුදලිගේ සොහොයුරාව නිදහස් කරන්න කියලා මහ ජනතාව දිගින් දිගටම අඛණ්ඩව ඉල්ලමින් පවතිනවා. මේ දිවුරුම් ප්‍රකාශ තුළින් මහ ජනතාව හුදී ජනතාව වීදි බැහැලා කියනවා මේ ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත යටතේ රඳවාගෙන තියෙන වසන්ත මුදලිගේව වහා නිදහස් කරන්න කියලා. මොකක්ද මේ ජනතාව කියන්නේ? මේ ත්‍රස්තවාදී ක්‍රියාව කරපු සහ කරමින් ඉන්න රාජ්‍ය ත්‍රස්තවාදය රනිල් වික්‍රමසිංහ ඇතුළු ගෝඨාභය රාජපක්ෂලාගේ සියලු රාජපක්ෂවරුන්ගේ මේ තියෙනා වූ ඉතාමත් කෙටිකාලින අදූරදර්ශී විනාශකාරී දූෂිත පාලනයට එරෙහිව වීදි බැස්සේ වසන්ත මුදලිගේ බහුජන අරගලය තුලයි අපිත් මමත් ඇතුළු අපි ඔක්කොමලා මේ 4500 අධික ජනතාවක් මේ වෙලාවේ අත්සන්ක්‍රමෙන් කියා සිටිනවා සහ තවත් දසදහස් ගණන් ජනතාව කියා සිටිනවා අපිත් එදා ජූලි මාසේ 9 වෙනිදා 2022 අපිත් ආවා කොළඹට එකතු වුණේ මේ දූෂිත ආණ්ඩුව වෙනස් කරන්න. එහෙනම් අපි අහනවා වසන්ත මුදලිගේ කරපු සුවිශේෂී ත්‍රස්තවාදී ක්‍රියාව කුමක්ද? තාමත් මේ සාක්ෂි සම්පින්ඩන වාර්තාවලින් හරිහමං පිළිතුරක් දෙන්නට බැරිව රජය අසරණ වෙලා තිනවා. කූට ලෙස ප්‍රයෝගකාරී ලෙස ඔවුන්ගේ ක්‍රියාවලිය මේ වෙනකොට ලැජ්ජාට පත් වෙලා තියෙනවා. ජනතාව වීදි බැස්සේ අඛණ්ඩව ජනතාව උද්ඝෝෂණ කළේ කරමින් ඉන්නේ මේ දූෂිත ක්‍රමය දරා ගන්න බැරුව අදත් ජනතාව දරුණු ලෙස මන්දපෝෂිත තත්වයන් වලින් පීඩිත ජනතාව බැට කනවා. තවත් පැත්තකින් පාසල් දරුවන්ගේ අධ්‍යාපනය ඉදිරියට කරගන්න බැරුව දෙමව්පියෝ දරුවෝ අසරණ වෙලා තියෙනවා. පාසල් බඩු බහන්න ගන්න බැරුව ලිපි ද්‍රව්‍ය ගන්න බැරුව එදිනෙදා වේල දෙවේල සරි කරගන්න බැරුව අපි දන්න සාමාන්‍ය ගොවි ජනතාව මේ වෙනකොට උද්ඝෝෂණ කරමින් ඉන්න දීවර ජනතාව වතුකම්කරු දමිළ ජනතාව දරා ගන්න බැරි පීඩාවක්. කවුද මේක කරේ? මේක කරේ මේ ඉතාමත් දූෂිත ක්‍රමය නඩත්තු කරපු රාජපක්ෂවරු ඇතුළු රනිල් වික්‍රමසිංහ. එහෙනම් අපි කියා සිටිනවා 150කට අධික සංඛ්‍යාවක් මේ වෙනකොට තාමත් ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත යටතේ අපේ මුස්ලිම් සහෝදරවරු අපේ දමිළ සහෝදරවරුන්ව අත්නෝමතට රඳවා තවාගෙන සිටිනවා. වසන්ත මුදලිගේවත් තවදුරටත් මෙවැනි ලෙස අත්අඩංගුවේ තියාගන්න තමයි මේ කූටු උපක්‍රමයේ ප්‍රයෝජනයට ගන්න. අපි කියනවා මේ රාජ්‍ය ත්‍රස්තවාදයේ වහනවත්තන් අරගලය අතළඟයි. මෙහෙම පීඩනය දරා ගන්න බැරුව හෙට අනිද්දා ජනතාව නැගිටින මොහොත එනවා. අන්නේ නැගිටින මොහොතේදී එදා ගෝඨාභය රාජපක්ෂට දුවන්න වුණා වගේම රනිල් වික්‍රමසිංහ ඇතුළු මේ පවතින දූෂිත පාලකයන්ට දුවන්න පාරවල් හොයා ගන්න සිද්ධ වෙනවා. හේතුව ජනතාව බහුජන අරගලයක් ලෙසයි නැවත නැවතත් හිසෝසෝමින් පවතින්නේ මේ පවතින දූෂිත ප්‍රජාතන්ත්‍ර විරෝධී පාලනයට එරෙහිව. අපි කියනවා වහා වසන්ත මුදලිගේව නිදහස් කරන්න, ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත යටතේ රඳවාගෙන තියෙන මුස්ලිම් සහ දමිළ සහෝදරවරුන් වහා නිදහස් කරන්න, මේ ක්‍රමය වෙනස් කරන්න, මේ ආර්ථික යුක්තිය පසඳලීම සඳහා සියලු ක්‍රියාමාර්ග ගන්න කියලා අපි දිගින් දිගටම ජනතාවට කියනවා බල කරමු මේ දූෂිත පාලනයට. මගේ නම මෙලනි ගුණතිලක. මම ගෝල්ෆේස් අරගලයේ ක්‍රියාකාරීව හිටිය කෙනෙක්. අදට වසන්ත මුදලිගේ ත්‍රස්ත විරෝධී පනත යටතේ හිර කරගෙන ඉඳලා දවස් 158ක් දවස් 160කට කිට්ටු වෙනවා. මාස 4කට කිට්ටු කාලයක්. එතකොට වසන්තලා අපි ඔක්කොම එකතු වෙලා මාස 4ක් තිස්සේ අරගලයක් කරා. මේ අරගලයේදී ඒ මාස 4 ඇතුලේ අපි ලංකාව වටෙම විතරක් නෙමෙයි ලෝකේ වටෙන් අයුක්තියට අසාධාරණයට විරුද්ධව මේ පවතින ක්‍රමේ වැරදි අඳුරගත්ත මිනිස්සු එකට එකතු වෙලා කැපකිරීම කරා. තමන්ගේ නිින්ද කැප කරා, තමන්ගේ සැප පහසුව කැප කරා, තමන්ගේ ජීවිතය කැප කරා, තමන්ගේ ආරක්ෂාව කැප කරා. මේ අපි සියලු දෙනා ලක්ෂ ගාණක් ජනතාව එකතු වෙලා කරපු වැරද්දකට අද වසන්ත හිරබත් කනවා. නමුත් රට මේ තත්ත්වයට ඇදලා දාපු ආර්ථික ඝාතකයෝ තාමත් නිදහසේ තමන්ගේ කටයුතු කරනවා විතරක් නෙමෙයි ආර්ථිකය මේ දාපු වලෙන්
ගොඩ ගන්නව නෙමෙයි මේකට පැලස්තර ගහන්න මේකට දෙන ෂෝට් ටර්ම් එහෙම නැත්නම් මේ කෙටි කාලින විසඳුම් ගේන්නත් මේ ආර්ථික ඝාතකයින්ට ඉඩ හම්බෙලා තියෙනවා මේ වෙලාවේ. මොකද අපි අයුක්ති අසාධාරණය ගැන කතා කරනකොට ගෝල්ෆේස් සාමකාමී අරගල භූමියට මැයි 9 අවියායුධ අතින් ගත්ත මැරයෝ පොලිසිය බලාගෙන ඉඳද්දි ප්‍රහාරයක් එල්ල කරා. ඒකට මේ වෙද්දි මාස 8කට කාලයක් කිට්ටු කාලයක් වෙනවා. ජූලි 22 නැවතත් කුලී මැරයෝ ආණ්ඩුවේ කුලී මැරයෝ ඇවිල්ලා ආබාධිත පුද්ගලයන්ට කන් ඇහෙන්නේ නැති පුද්ගලයන්ට පවා එළවෙලව ප්‍රහාරයක් එල්ල කරා. ඒක වෙලා දැන් මාස 6ක්. මේවට යුක්තිය ඉෂ්ට වෙනවා තියා කිසිම කෙනෙක් මේ වෙනකොට අත්අඩංගුවේවත්පත් වෙලා නැහැ. අත්අඩංගුවට ගත්ත හැම කෙනාම මැප වලින් නිදහස් කරලා තියෙනවා. එහෙම කරත් වසන්ත මුදලිගේ කිසිම පැහැදිලි චෝදනාවක් නැතුව ත්‍රස්ත පනත යටතේ කිසිම පැහැදිලි චෝදනාවක් නැතුව මාස 4කට වැඩි කාලයක් හිර කරගෙන ඉන්නවා. ඉතින් අපි ආපහු කතා කරලා බැලුවොත් එහෙම අරගලය කියලා අපි එළියට බැස්සේ මෙන්න මේ අසාධාරණයට විරුද්ධව. රටේ තරුණ පරම්පරාව විදිහට අපි සූදානම් නැහැ. තව දුරටත් බලාගෙන ඉන්න එක මිනිස්සුෙකුට එක විදිහකට සලකනවටත් එහෙම නැත්නම් අති විශාල රටේ ජාතියෙම අපරාධ කරපු මුළු රටක්ම හොරකම් කරපු මිනිස්සුන්ට වෙන විදිහකට සලකනවටවත් මේ පවතින ක්‍රමය ඇතුලේ මේ මෙච්චර කාලයක් මේගොල්ලෝ කරගෙන ආවේ අර්බුද මවලා ඒ අර්බුද වලට උත්තර විදිහට තව ව්‍යාපාරික අවස්ථා බිහි කරන එක. ඒ හරහා තවත් ලාභ උපයන එක තමයි ඒගොල්ලෝ කරේ. මොකද රටේ මිනිස්සුන්ට අර්බුද හරහා ප්‍රශ්න ඇති කරන්න ඒ ප්‍රශ්න හරහා ඒ අර්බුද වලින් ඒගොල්ලෝ ව්‍යාපාරික අවස්ථාම අවනවා. රටේ දේශපාලනයකින් ප්‍රතිලාභ ලබනවා. ව්‍යාපාරික පැලැන්තියකින් ප්‍රතිලාභ ලබනවා. නමුත් රටේ ජනතාව දුක් විඳින ජනතාව දවසින් දවස මේ වෙනකොට ළමා මන්ද පෝෂණය අතරින් ලංකාව විතර ඉහළ ස්ථානයක ඉන්නවා. දෙමව්පියන්ට ළමයි ඉස්කෝලේ යවා ගන්න විදිහක් නැහැ. දෙමව්පියන් සිද්ධ වෙලා තියෙනවා පවුලේ මොන දරුවාද ඉස්කෝලේ යවන්නේ කියන එක තීරණය කරන්න. නමුත් මේ අතරෙදි මේ රටේ හොරකම් කරපු මේනකොට අපි දන්නවා බිලියන 40කට වැඩි ප්‍රාග්ධන ප්‍රමාණයක් රටින් පැන්නුවා කියලා ග්ලෝබල් ෆයිනෑන්ෂල් ඉන්ටෙග්‍රිටි කියන ආයතනය UN එකෙනුත් පිළිගන්න ලෝකෙ වටේම පිළිගන්න ආයතනයක් කියලා තියෙනවා. ශ්‍රී ලංකාවෙන් ආනයන අපනයන ව්‍යාපාරිකයන් විසින් මෙච්චර මුදලක් රටින් පන්නලා තියෙනවා කියලා. නමුත් ඒ මුදල් අය කරගන්න කිසිම වැඩපිළිවෙලක් නැතුව රනිල් රාජපක්ෂ ඇතුළු මේ චෞරවලල කරන්නේ රටේ මිනිස්සුන්ගෙන් තව තවත් බදු අය කරගන්න එක, රටේ සම්පත් විකුණන්න හදන එක. මේගොල්ලෝ මේ හොරකම් කරන්නේ අපේ වර්තමානයේ විතරක් නෙමෙයි අපේ අනාගතයත් එක්ක. රනිල් වික්‍රමසිංහ කියලා කියන්නේ මේ අවුරුදු 73ක් වයසක මිනිස්සෙක්. එයාට අනාගතයක් නැහැ. රයිට්. ඇත්ත කතන්දරේ මේ මිනිස්සෙට අනාගතයක් නැහැ. මේක එයාගේ අනාගතය නෙමෙයි. මේ රටේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙන්නේ අපිට. එයා තව වැඩි කාලයක් ඉන්න එකක් නැහැ. එයා යාගේ ජනාධිපති සීනත් සැබෑ කරගත්තා. එයා යාට විඳින්න ඕන සැප සම්පත් ටික විඳලා එයා යාගේ අවශ්‍ය දේ කළා. එයා මැරිලා යයි. නමුත් අපිට තමයි මේ රටේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙලා තියෙන්නේ. එතකොට අනාගතයේදී අපි රටේ සම්පත් විකිණුවාම අපේ රටේ මිනිස්සුන්ගේ ස්වෛරීත්වය, අපේ මිනිස්සුන්ගේ ශක්තිය නැති වුනහම මේ විදිහට මේ අසාධාරණ නැත්නම් අයුක්තිය සාමාන්‍ය තත්ත්වයක් බවට පත් කරාම අපේ රටේ අනාගත පරම්පරාවට උත්තර දෙන්න සිද්ධ වෙන්නේ අපිට. ඉතින් ඒක මතක තියාගනිමු. ඒ වගේම රට වටෙන්ම ජනතාව මොකද අරගලය වසන්ත විරකල අරගලය නවත්තන්න පුළුවන් කියලා හිතනවා නම් රනිල් රාජපක්ෂ ඊටාම ලොකු වැරද්දක් කරගන්නේ. මොකද අරගලය කියලා කියන්නේ රටක ජනතාවක් අයුක්තියට අසාධාරණට විරුද්ධව පාරට බහැපු එක. ඒක නවත්තන්නේ නැහැ. ඒ මිනිස්සුන්ගේ හිතේ ඇතිවෙච්ච අරගලය, ඒ හදවතේ ඇතිවෙච්ච අරගලය දිගින් දිගටම කරනවා. අපි දිගටම අපිට ඉස්සරහටත් බලා ගන්න පුළුවන් වෙයි. කොහොමද රටේ මිනිස්සු ඉස්සරහට එන්නේ? පෙබරවාරි 4 ජනතාවගේ අරගලය, ජනතාවගේ නිදහස සමරනවා. පාලකයෝ ඒගොල්ලන්ගේ වෙනම නිදහස සමරන්න මහා කෝටි ගාණක් වෙන් කරලා තියෙද්දි ජනතාව අරගලේ සමරනයට අපිට බලා ගන්න පුළුවන් වෙයි. අරගලයට ජය වේවා. මිල සඳරුවන් ඒකාබද්ධ ගුරුසේවා සංගමයේ ජාතික කමිටු සමාජික. අපි දන්නවා මේ වෙද්දී උසස් පෙළ විභාගයේ පැවැත්වෙන කාල සීමාව යටතේ දරුවන්ව අදත් පැය දෙකක් විදුලිය කපනවා. ඒතකොට දරුවන්ට පාඩම් කරන්න තියෙන වෙලාව විදුලි කප්පාදුවක් කරන රටක් මේක. එහෙම රටක රනිල් වික්‍රමසිංහ හිට්ලර් වගේ කියාගෙන ආපු රනිල් වික්‍රමසිංහ අද මොකද්ද කරමින් ඉන්නේ? වසන්ත බිහි වුණේ ඇයි? වසන්ත කියන්නේ තනි චරිතයක් නෙමෙයි. වසන්ත කියන්නේ මේ රටේ දුක් විඳින මිනිස්සුන්ගේ. අද මේ රටේ දරුවෝ දුක් විඳිනවා. ළමයින්ගෙන් මේ රටේ මන්ද පෝෂණය ළමයින්ගෙන් භාගයක් මන්ද පෝෂණයට ලක් වෙනවා කියලා සෞඛ්‍ය වාර්තා තියෙනවා. ඒතකොට එහෙම වාර්තා තියෙන වෙලාවක අපිට පාසල් තුල දවසින් දවස හම්බෙන්නේ පාසල් ඒම ප්‍රශ්නයක් වෙච්ච දරුවෝ. ගෙදරක දවස් ළමයින් 3 දෙනෙක් ඉන්නවා නම් අද කවුද ඉස්කෝලේ යවන්නේ කියලා තීරණය කරන්න දෙමාපියන්ට සිද්ධ වෙලා තියෙනවා. දරුවෝ 3 දෙනාම ඉස්කෝලේ යවන්න බෑ. එහෙම රටක වසන්තල බිහි වුණේ නිකන් නෙමෙයි.
වසන්තලා බිහි වෙන්න වෙච්ච හේතු සාධක හැදුවේ ඔය අවුරුදු 74ක් තිස්සේ සාඩම්බරයි කියලා පාලනය කරපු පාලකයෝ. ඒ පාලකයෝ පාලනය කළ මෙරට විනාශ කරපු, මෙරට අනාගතේ විනාශ කරපු එකට විරුද්ධව පෙළ ගැහිච්ච ජනතාවගේ වසන්ත කියන්නේ එක සංඥාවක්. එනිසා මෙරටේ තවත් වසන්තලා දහස් ගාණක් බිහි වෙන්න නියමිතයි. මෙරටේ තවත් දහස් ගාණක් වසන්තලට මූණ දෙන්න ඔය නිවට රනිල් රාජපක්ෂට මූණ දෙන්න වෙයි. එනිසා රනිල්ලට කියන්නේ ගෝඨාභයලා පස්ස දොරෙන් එළියට දැම්මේ වසන්තලා වගේ මිනිස්සු. වසන්ත කියන්නේ එක නමක් වුණාට එක මිනිසෙක් වුණාට වසන්තලා කියන්නේ තවත් ගොඩක් මේ රටේ මිනිස්සුන්ගේ අභිමානයක්. ඒ නිසා ඒ අභියෝගයට මුහුණ දෙන්න ලෑස්ති වෙන්න රනිල් මහත්තයෝ අපි ගුරුවරු විදියට නිකන් ඉන්න ලෑස්ති නෑ අපේ දරුවන්ගේ අනාගතය වෙනුවෙන්. මේ විසඳන්නේ ඔයාලගේ මේ දේවල් කරගන්න නෙමෙයි. මේ ඕගොල්ලෝ විසඳන්නේ අපේ දරුවන්ගේ අනාගතේ. මේ ඕගොල්ලෝ විසඳුම් කියලා ගේන්න හදන්නේ විනාශ කරමින් තියෙන්නේ අපේ දරුවන්ගේ අනාගතේ. මේ රටේ සුවහසක් දරුවන්ගේ අනාගතේ වෙනුවෙන් මේ රටේ දරුවරු, විදුහල්පතිවරු, ඒ වගේම දරුවෝ පාරට බහින්න ලෑස්ති. ඒ නිසා වසන්තව හිර කරලා ඔයගොල්ලෝ හිතන් ඉන්නවා නම් මේ රටේ මිනිස්සුන්ගේ නිදහස පිළිබඳව තියෙනා වූ සිහිනය බොඳ කරන්න පුළුවන් කියලා එක දවසින් දවස පැලවෙනවා. එක දවසින් දවස අපි දකින්න අපිට උගන්න දරුවෝ තුල ඒ පැලවෙන බීජ මොනවද කියලා. ඒ නිසා අපි කියනවා මේ රටේ මිනිස්සු පාරට බැස්සලා මේ රටේ මිනිස්සුන්ව ප්‍රකෝප කරවලා රනිල් රාජපක්ෂලා බලාපොරොත්තු වෙන්නේ අර හිට්ලර් පාලනයක් ගෙනියන්නම් ඒ පාලනය බොහොම ඉක්මනට අවසන්. ඒ පාලනය අවසන් කිරීමේ වෙඩිමුර 4 වටින් නැගිමින් තියෙනවා. ඒ නිසා වෘත්තිකයෝ විදියට අපි මේ රටේ සියලු බලමුළු කැඳවන්න ලෑස්ති. වසන්තව 31 වෙනිදා එළියට දෙන්න ඕනි. වසන්තව 31 වෙනිදා එළියට දෙන්නේ නැත්නම් රනිල් රාජපක්ෂට ගෝඨාභය රාජපක්ෂ ගියාටත් වඩා කලින් බොහොම ඉක්මනට ගෙදර යන්න වෙයි. අපි ගෙදර නෙවෙයි ඔහුව යවන්න ඕනි තරත් මේ රටේ ජනතාව තීරණය කරයි. ඒ නිසා වසන්ත මුදලිගේ නිදහස් කිරීම වගේම මේ රටේ මිනිස්සුන්ගේ ප්‍රශ්න වලට උත්තර හොයන වැඩපිළිවෙල අපි ගේනවා. අන්න එදාට ඔය හැංගිලා ඉන්න ඔය පොරටෝක් දෙන හැමෝටම සිද්ධ වෙයි අකුලගෙන ගෙදර යන්න. අන්න එදා වෙනුවෙන් අපි පෙනී සිටමුගෙන බලාගෙනමු. ජනතාවට කියනවා වසන්තව ආදර්ශයට ගන්න. වසන්තලා තවත් අපිට අවශ්‍යයි. ඒ නිසා එවැනි වසන්තලා බිහි වෙන සමාජයක් මේ සමාජය වෙනුවෙන් මේ සමාජය තුළ බිහි කරන්න අපි සියලු නායක රාශිය වෙමු. ඒ සඳහා ධෛර්ය සම්පන්න වෙමු කියන යෝජනාව අපි ජනතාවට කරන්න කැමතියි. Wanaka Pereira, I'm an independent activist. So it has been 158 days since Vasantha Mudalige has been arbitrarily arrested and imprisoned. It's been 8 months since the horrific attack on the 9th of May. It's been 6 months since the tyranny of the Ranil Rajapaksa regime was unleashed on the 22nd of July. Where is the justice? Where are the answers? All we are looking for is what did Vasantha Mudalige did. That's the only question that the state needs to know. But when the people demand for answers, for the continuous tyranny, there's no one to give us the answers. There's no one to say, at least reassure us that they will protect the justice system in this country. No. It is being used and abused as they please. Also, in order to release Vasantha Mudalige, because people are losing faith in the justice system, in the judiciary, there are thousands who have signed affidavits all over the country demanding his release and also declaring that this movement that happened throughout the last year was a people's movement. It was the people who came out onto the streets to throw an executive president out of his office, to throw a prime minister out of his office, to overturn an entire cabinet. It was the people. While they try to frame this as if this is how the rewriting of history in this state has continued for the past 75 years. The state has always been holding the pen when it comes to writing the history. This is a fight to keep the truth alive. Do not allow the state to tell you that this was just a bunch of misled youth that tried to create chaos in this country. Remember what pushed the people to the streets. Remember how you had to let go of your families, let go of your careers, to be on the streets, to fight for your land, for your country. So it is, like I said, it is the truth that we are trying to keep alive. And I'll also like to take this moment to mention about the Independence Day celebration, which we are celebrating, spending 200 million rupees at the worst point in Sri Lanka's history. In my eyes, we are still colonized by the Ranil Rajapaksa regime and their racist and thieving Politburo. Just like the Brits, just like the Dutch or the Portuguese, these thieves
are taking our money and we are being taxed like never before. I think the only time we were taxed like this was back when we were under the British Crown. So we are still under a certain colonization. But how can we celebrate? How can the people celebrate when people can't even survive? When people are worried about what they are going to eat at night? How are we to keep our chins up and say that we are an independent and proud nation when we've been ruining ourselves? We had a rebellion, a revolution, but this was just one battle in changing the system. It was just one battle that was initiated last year. So we cannot give up now. We've got to look at this movement as the second independence movement. Independence we are fighting from this corrupt system. So we are asking the people to boycott this nonsense of a state celebration that is going to happen on the early morning of 4th of Feb. We are asking you to boycott it and to gather around your people, your community, to celebrate, make it a people's celebration, to remind yourselves why it is important to be independent, why we need to be independent from the current Politburo, why we need to get rid of the Ranil Rajapaksa regime and be free citizens. At least now, 75 years since independence, at least now we've got to take the responsibility to be free and independent citizens. So come out to the streets, make it a people's celebration, boycott the Freedom Festival. Is it a Freedom Festival? Ranil Rajapaksa's Freedom Festival. And Aragale Jayaveva. வணக்கம், நான் ராஜ்குமார் ராஜீவ்காந்த், வடக்கு கிழக்கு மக்கள் போராட்டத்துக்கான ஒத்துழைப்பு இயக்கத்திலிருந்து. இந்த ரணில் ராஜபக்சவினுடைய அரசாங்கம் ஒரு மக்கள் போராட்டத்தை எப்படியாவது நசுக்கி தாங்கள் மீண்டும் இதே கதிரைகளிலிருந்து தாங்கள் சுகபோக வாழ்க்கை அனுபவித்து கொண்டு மக்களை மிகுந்த கஷ்டத்தில் தள்ளுவதற்கான அத்தனை படிமுறைகளையும் இங்கு செய்து கொண்டிருக்கின்றார்கள். அந்த அடிப்படையில் வசந்த முதலிகேவினுடைய தடுத்து வைப்பு 150 நாட்களை கடந்து சென்று கொண்டிருக்கும் இந்த வேளையில் நாங்கள் வசந்த முதலிகேவின் விடுதலைக்காக மிகவும் கரிசனையுடன் தொடர்ந்தேர்ச்சியாக போராடி வருகின்றோம். இந்த போராட்டத்தின் ஒரு பகுதியாக வசந்த முதலிகே மற்றும் சிறையில் வாடக்கூடிய பயங்கரவாத தடைச்சட்டத்தில் நீண்ட காலமாக தடுத்து வைக்கப்பட்டிருக்கின்ற அரசியல் கைதிகள், அது மட்டுமல்லாது PTA சட்டத்தினுடைய நீக்கம் தொடர்பாக நாங்கள் மிக நீண்ட காலமாக உரையாடி வருகின்றோம், போராடி வருகின்றோம். இந்த போராட்டங்களுக்கு இந்த பாசிச அரசு செவிசாய்ப்பதாக இல்லை. இன்று நாட்டின் நிலைமை எவ்வாறு இருக்கின்றது? இந்த நாட்டிலே இன்று நீங்கள் உங்களுக்குரிய வாகன அனுமதி பத்திரம் அல்லது உங்களுக்குரிய லைசன்ஸ் அல்லது உங்களுக்குரிய ஒரு அடையாள அட்டையை பெறுவதற்காக நீங்கள் அந்த திணைக்களங்களுக்கு செல்லும் பொழுது அங்கே உங்களுக்கான பேப்பர் இல்லை, உங்களுக்கான அச்சடிக்கும் அந்த அடையாள அட்டை கூட அங்கு இல்லை. அவர்கள் வெறும் பத்திரத்திலே எழுதி வழங்கி கொண்டிருக்கின்றார்கள். இப்படி நாட்டின் திரைசேரி காலியான ஒரு நிலையில் சுதந்திர தினத்திற்காக 200 மில்லியன் செலவிலே ஏற்பாடுகள் நடந்து கொண்டிருக்கின்றது. இந்த ஏற்பாட்டை நாம் எப்படி பார்ப்பது? அடித்தட்டு மக்கள் 3 வேளை உணவிற்கு வருந்தி கொண்டிருக்கும் இந்த வேளையில் 200 மில்லியன் ரூபாவை செலவழித்து எந்த சுதந்திரத்தை இவர்கள் இந்த நாட்டு மக்களுக்கு காட்டப் போகின்றார்கள்? எப்படியான ஒரு சுதந்திரம் இந்த நாட்டில் இருக்கின்றது? இந்த நாட்டில் மக்கள் சுதந்திரமாக தங்களுடைய கருத்துக்களை கூட வெளியிட முடியாத ஒரு சூழ்நிலையில் சுதந்திர தினத்திற்கு இப்படியான ஒரு செலவை செய்வது எந்த வகையில் நியாயமாகும்? எனவேதான் நாங்கள் இந்த சுதந்திர தினத்திற்கான ஏற்பாட்டை முற்றுமுழுதாக எதிர்க்கிறோம் என்ற விடயத்தையும் நான் இங்கு பதிவு செய்வதுடன் அரசியல் கைதிகளினுடைய விடுதலை தான் அவர்களுக்கான உண்மையான சுதந்திரம். அதே போல நாட்டிற்காக வீதிக்கிறங்கிய வசந்த முதலிகேவினுடைய விடுதலை தான் உண்மையான சுதந்திரம் என்ற விடயத்தையும் நான் இங்கு வலியுறுத்த கடமைப்பட்டிருக்கின்றேன். அத்தோடு ரணில் விக்ரமசிங்க தமிழ் மக்கள் மீது திடீரென கரிசனை கொண்டு ஆடிய நாடகத்தை நாங்கள் மறந்துவிட முடியாது. உலக நாட்டிற்கு காட்டுவதற்காக நாங்கள் இங்கு சமாதான பேச்சுவார்த்தைக்கு, ஒரு நல்லிணக்கத்திற்கு, தமிழ் மக்களுக்குரிய தீர்வுக்கு என்றெல்லாம் கதைகளை அளந்து சுதந்திர தினத்திற்குள் அவர்களுக்கான ஒரு நிரந்தர தீர்வை நான் வழங்குவேன் என்று கதைகளை கூறி அதே மாதிரியான பௌத்தமயமாக்கல் அப்படியே இருக்க, தொடர்ச்சியாக நிலங்கள் கையகப்படுத்தப்பட,
சிறை கைதிகள், தமிழ் அரசியல் கைதிகள் அப்படியே சிறையில் வாடிக்கொண்டிருக்க, பயங்கரவாத தடை சட்டம் அப்படியே இருக்க, என்ன ஒரு தீர்வை இவர் தமிழ் மக்களுக்கு வழங்க முடியும்? எந்த தீர்வு திட்டத்தை பற்றி இவர் குறிப்பிடுகின்றார்? எந்த ஒரு துளி முன்னேற்றமும் வடக்கு கிழக்கு மக்களின் வாழ்வில் ஏற்படவில்லை என்பதை நாங்கள் மறந்துவிட முடியாது. இந்த நிலைமையில் 4ஆம் தேதி சுதந்திர தினத்தில் ரணில் விக்ரமசிங்க என்ன சொல்ல போகிறார் இந்த நாட்டு மக்களுக்கு? அவரது கையெழுத்தால், அவரது கட்டளையால் நிறைவேற்றக்கூடிய இந்த காணி விடுவிப்பில் இருந்து, அரசியல் கைதிகளின் விடுதலையில் இருந்து, ஏன் நாங்கள் வலியுறுத்தி கேட்கின்றோம் வசந்த முதலிகையின் விடுதலையில் இருந்து எதையும் செய்ய முடியாத, கையாலாகாத ஜனாதிபதியாக இந்த ரணில் விக்ரமசிங்கே இருக்கின்றார் என்பதை நாங்கள் மறந்துவிடக்கூடாது. எனவே இந்த அனைத்து விடயங்களும் நிறைவேற்றும் வரை நாங்கள் எங்களது போராட்டத்தை நிறுத்தப் போவதில்லை. இந்த அரசாங்கத்தை மக்கள் விரட்டி அடிக்கும் காலம் மிக விரைவில் வந்து கொண்டிருக்கின்றது என்பதையும் ஞாபகப்படுத்துகின்றேன். You're watching the Lifetraveler channel.